කොතරම් හොඳටම හිටියත් ගුණ ඇත්තෙම නෑනේ. හිතේ කුහකකම හින්දානේ හොඳින් ඉන්න බෑනේ. එහෙම අයට තමයි කිසිදා දියුණුවක්ම නැත්තේ. වෙර දරමු ඉන්නට අපි සියතුන් සේ තනි අත්තේ. වෙර දරමු ඉන්නට අපි සියතුන් සේ තනි අත්තේ. තම තමන්ගේ හැටියට අපි ජීවත් වෙන්නේ නම්, අන් අය ගැන ඊර්ෂ්‍යාව අප හිත් තුළ නැත්නම්, එහෙම කළොත් දැනට වඩා අප සමගිය වැඩි වී ලෝකය ලස්සන වෙයි අප මිනිසත්කම මතු වී. කොතරම් හොඳටම හිටියත් ගුණ ඇත්තෙම නෑනේ. හිතේ කුහකකම හින්දානේ හොඳින් ඉන්න බෑනේ. එහෙම අයට තමයි කිසිදා දියුණුවක්ම නැත්තේ. වෙර දරමු ඉන්නට අපි සියතුන් සේ තනි අත්තේ. වෙර දරමු ඉන්නට අපි සියතුන් සේ තනි අත්තේ. මේ ජීවිත කොයි කාගෙත් වටිනවානේ හරිම. ඒකයි අප රැකගත යුතු ඒ අපගේ උරුම. සදාකල්ම මෙලොව ඉන්නේ නැති බව දැන දැනම හිටියොත් සුවදව හරි වටිනවා ඔබ අප සැවොම. කොතරම් හොඳටම හිටියත් ගුණ ඇත්තෙම නෑනේ. හිතේ කුහකකම හින්දානේ හොඳින් ඉන්න බෑනේ. එහෙම අයට තමයි කිසිදා දියුණුවක්ම නැත්තේ. වෙර දරමු ඉන්නට අපි සියතුන් සේ තනි අත්තේ. වෙර දරමු ඉන්නට අපි සියතුන් සේ තනි අත්තේ. වෙර දරමු ඉන්නට අපි සියතුන් සේ තනි අත්තේ..